ආයුබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වෙඩ්ඩා YouTube නාලිකාවට ඔයගොල්ලෝ සියලු දෙනාම. අද වීඩියෝ එකෙන් අපි හදන්න යන්නේ 6 වෝල්ට් වල ඉඳන් 12 වෝල්ට් වෙනකන් ධන ඍණ ලයින් දෙකම චෙක් කරගන්න පුළුවන් ටෙස්ටර් එකක්. මේ වැඩේට මුලින්ම අපිට ඕන වෙනවා රතු පාට LED එකකුයි කොළ පාට LED එකකුයි 560 ohms resistor එකක් සාමාන්‍ය ප්‍රමාණයේ රිවර්ට් එකක් පාවිච්චියෙන් අයින් කරපු පෑනක්. මෙන්න මේ දේවල් ටිකෙන් තමයි අද අපේ ගැජට් එක අපි හදන්න යන්නේ. මුලින්ම අපි කරන්න ඕනේ කොළ පාට LED එකේ ධන පින් එකට රතු පාට LED එකේ ඍණ පින් එකත් කොළ පාට LED එකේ ඍණ පින් එකට රතු පාට LED එකේ ධන පින් එකත් අපි මේ විදිහට පාස ගන්න ඕනේ. රතු පාට LED එකේ ධන පින් එකයි කොළ පාට LED එකේ ඍණ පින් එකයි පාසපු තැනට 560 ohms resistor එක පාස ගන්න ඕනේ. ඊට පස්සේ resistor එකේ අනිත් පැත්තට මේ විදිහටම වයර් කෑල්ලක් පාස ගන්නවා. රතු පාට LED එකේ ඍණ පින් එකයි කොළ පාට LED එකේ ධන පින් එකයි පාසපු තැනට මේ විදිහට දිග වයර් කෑල්ලක් අරගෙන අපි පාස ගන්න ඕනේ. අපි ගත්ත පෑන මම මේ විදිහට ගලවගෙන මේකේ මැද තියෙන බටේ අපිට මේ වැඩේට වැඩක් වෙන්නේ නැති හින්දා මම ඒක අයින් කර ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් අපි හදාගත්ත LED එක මේ විදිහට අපේ පෑනට සම්බන්ධ කරගන්න. රෙසිස්ටර් එකට පාසපු වයර් එකට අපි මේ විදිහට රිවර්ට් එක සම්බන්ධ කරගන්න ඕන. අපිට පුළුවන් ඊට පස්සේ මේ විදිහට පෑනට රිවර්ට් එක සම්බන්ධ කරගන්න. පෑනේ උඩ කොටසේ තිබුණු නොබ් එක මම මේ විදිහට සිදුරු කරගන්නවා අපි ගත්ත වයර් එකේ ප්‍රමාණයට. මේ විදිහට වයර් එකට ගැටයක් දාගන්නවා මම ඇදෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ අපිට පුළුවන් නොබ් එක මේකට සම්බන්ධ කරගන්න. අවශ්‍ය නම් අපිට පුළුවන් මේ වගේ ක්ලිප් එකක් අරගෙන වයර් එකේ කෙරවලට සම්බන්ධ කරගන්න. මම මේ විදිහට 12 වෝල්ට් ධන ඍණ ලයින් දෙකක් අරගත්තා ඔයගොල්ලන්ට අපි හදපු ටෙස්ටරේ චෙක් කරලා පෙන්නන්න. ඔයගොල්ලන්ට පුළුවන් අද අපි හදපු ගැජට් එකෙන් 6 වෝල්ට් වල ඉඳන් 12 වෝල්ට් වෙනකන් ඔයගොල්ලෝ ළඟ තියෙන පවර් සප්ලයි එකක් හරි නැත්නම් මොකක් හරි පරිපතයකට එන පවර් සප්ලයි එකක් හරි නැත්නම් ඔයගොල්ලන්ගේ වාහනේ කොයි හරි තැනකට යන ධන ඍණ වයර් දෙකෙන් හරියටම සප්ලයි එක එනවද? ඍණ ලයින් එකක් එතෙන්ට එනවද ධන ලයින් එකක් එනවද කියලා මේ ගැජට් එකෙන් බලා ගන්න. ඔයගලන්ට පුළුවන් මේක දෙපැත්ත මාරු කරලා මේ විදිහට සප්ලයි එක දෙපැත්තෙන්ම එනවද කියලා හරියටම බලා ගන්න. අද වීඩියෝ එක නම් මෙතනින් ඉවර වෙනවා. මේ වගේ වීඩියෝ ගොඩක් ඔයගලන්ට ඉස්සරහට ගේන්න තියෙනවා. ඒ වීඩියෝ බලන්න ඔයගලන්ට පුළුවන් අපේ channel එක subscribe කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට බලන්න ඕන bell icon එකක් click කරලා තියාගන්න. මේ වීඩියෝ එක හොඳ නම් ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.